ඉනෙන් දින මේ සමාජ මාධ්‍යවල බලපෑම වැඩි වෙනවා. රූපවාහිනී තිරය කියන එක යල්පැන ගිය දෙයක්. තරුණ තරුණියෝ නිසාම සමහර දේශපාලකයන් TikTok කරන්න වෙලා තියෙනවා. දැන් මම කියන්නේ ව්‍යාජ රඟපෑම් කියන එක මේ රටේ තියෙන දෙයක්. හුඟක් මිනිස්සු අහුවෙනවා වට. ඒක ඉතින් මහජනයාගේ අතේ තියෙන දෙයක්. ජනතා විමුක්ති පෙරමුණට බලය දෙනවද නැද්ද කියන එක. පිඩල් ක්‍රස්තෝගෙන් රවුල් ක්‍රස්තෝට ගියා කියලා කියුබාවේ එක උනේ නැහැ. එකයි ඒකේ වෙනස. මහජනතාව සතුව ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අනිවාර්යයෙන්ම ප්‍රසිද්ධ නඩු විභාගකින් පස්සේ දඩුවම් කිරීම අවශ්‍යයි. ජනාධිපති වෙන්න බලාපොරොත්තු තිබිලා බෑනේ. අපිට ප්‍රශ්න දෙකක් තියෙනවා. එකක් පවුලේ ප්‍රශ්නේ. අනික රටේ නැත්තම් ජාතියේ ප්‍රශ්නේ. අපි වගේ සාමාන්‍ය පවුල් වලින් එන අය බලයටපත් වෙන එක වැළැක්වීම සඳහා ව්‍යාජ තොරතුරු බිය වැද්දින් පතුරවන. Quick chat with Sachini. Quick chat. සමාජ මාධ්‍ය මැතිවරණයකදී බලපාන්නේ කොහොම කියලාද ඔබ හිතන්නේ? ඇත්තටම දිනෙන් දින මේ සමාජ මාධ්‍යවල බලපෑම වැඩි වෙනවා. මුල කාලේ තිබුණේ පත්තර, ඊළඟට ප්‍රධාන මාධ්‍ය ආව ගුවන් විදුලිය, ඊළඟට රූපවාහිනිය. පසුගිය දශක දෙකක විතර කාලේ ඉඳන් ක්‍රමයෙන් සමාජ මාධ්‍යවල බලපෑම වැඩි වෙනවා. ඒකට හේතුව සමාජ මාධ්‍යවලට පුළුවන් ඉන්ටරැක්ටිව් වෙන්න. අනික ඒවට එහෙම එකක් නැහැනේ. ඉතින් ඒක තියෙනවා. හැබැයි තාමත් මේ ලංකාවේ මේ රූපවාහිනියට තිබිච්ච තත්ත්වය අහිමි වෙලා නැහැ. සමාජ මාධ්‍ය විකල්ප ධාරාවක් හැටියට තමයි තියෙන්නේ. සමාජ මාධ්‍ය ඉලක්ක කළා ඔබ කැම්පේන් කරන්න බලාපොරොත්තු වෙනවද? ඔව්, මොකද ඇත්තටම දැන් අනාගතයේ සමාජ මාධ්‍යනේ රූපවාහිනී තිරය කියන එක යල්පැන ගිය දෙයක්. ක්‍රමයෙන් මේ යමින් තියෙන දෙයක්. අලුත් ඇප්ලිකේෂන් එනවා එක එක කාලෙට. ඒ ඇප්ලිකේෂන් එක එක ප්ලැට්ෆෝම් එනවනේ. ට්විටර් එක කියන්නේ එක ප්ලැට්ෆෝම් එකක්, සමහරලාට ෆේස්බුක් කියන්නේ තව එකක්, ලින්ක්ඩ්ඉන් එක කියන්නේ තව එකක්. එක එක ඒවයි සමාජ කණ්ඩායම් වෙන වෙනස් විදිහට ඉන්නේ. ඉතින් එක එක වෘත්තීය වේදීන් තෝරගන්න එකක්, සාමාන්‍ය ජනයා තෝරගන්න එකක්, තරුණ තරුණියෝ තෝරගන්නේ TikTok. දැන් ඇත්තටම ඔය TikTok එකේ එහෙම තරුණ තරුණියෝ නිසාම සමහර දේශපාලකයන් TikTok කරන්න වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ එක එක සමාජ කණ්ඩායම් වයස් අනුව, වෘත්තීන් අනුව, ජන කණ්ඩායම් වල ස්වභාවය අනුව වෙන් වෙලා තියෙනවා. ඉතින් හැම එකක්ම ආවරණය කරන්න වෙනවා. නැත්තම් දැන් අමාරුයි. දැන් අපි සමහරවල් දැකලා තියෙනවා මැතිවරණ කිට්ටු වෙනකොට සමහර දේශපාලනය කරන අය ඔය දරු හුරතල් කර ගන්නවා. අර ඒ වගේ සමහර දේවල් තියෙනවනේ. ඔබ අනුමත කරනවාද එහෙම දේවල්? දැන් මම කියන්නේ ව්‍යාජ රඟපෑම් කියන එක මේ රටේ තියෙන දෙයක්. හුඟක් මිනිස්සු අහුවෙනවා වට. නමුත් ඇත්තටම මම නම් එහෙම දේවල් කරන්නේ නැහැ. නමුත් රටේ ඒ වගේ අර මිනිස්සුන්ගේ හදවත්වල තියෙන සොෆ්ට් කෝනර්ස් අල්ලගන්න ඒ වගේ දේවල් දේශපාලකෝ හරියට කරනවා, ළමයි වඩා ගන්නවා, වැඩිහිටියන්ට සලකනවා වගේ දේවල් තමන් කරනවා කියලා පෙන්වන්න කරන ප්‍රධානයන් කරනවා, දන් දීම් කරනවා, යම් යම් පාසල් වලට මෙහෙවර කරනවා, එහෙම දේවල් තියෙනවා. ඉතින් හැබැයි මිනිස්සු අඳුර ගන්න ඕනේ මේවා ඇත්තද මේවා ව්‍යාජයක්ද කියලා. අපි ජනතා විමුක්ති පෙරමුණ ගැන කතා කරතින් මේ දවස්වල මේ ගොඩක් අය කියන ඔය සමාජ මාධ්‍ය බැලුවතින් ඒගොල්ලන්ට වැඩි ප්‍රසිද්ධියක් තියෙනවා, සහ සමහර අය කියනවා ඊළඟ පාලනේ ජනතා විමුක්ති පෙරමුණ ලබා ගන්නවා කියලා. ඔබ හිතන්නේ මොනවාද ඒක? ඒක ඉතින් මහජනයාගේ අතේ තියෙන දෙයක්. ජනතා විමුක්ති පෙරමුණට බලය දෙනවද නැද්ද කියන එක. නමුත් එකක් කියන්න ඕනේ ජනතා විමුක්ති පෙරමුණ ගැන, ඒකේ ඉන්න පුද්ගලයෝ ගැන අපට ලොකු ගැටලුවක් නැහැ. ඒගොල්ලෝ මේ සාමාන්‍ය පවුල් වලින් ආපු අය. ඒගොල්ලන් ඇත්තටම දැනට ප්‍රධාන ධාරාවේ දේශපාලනය කරන අය සතුව තියෙන අපි කිව්වොත් මේ රට අමාරුවේ දාන විදිහේ ලක්ෂණ තුනක් තියෙනවා. එකක් පෞල්වාදය, තාත්තලගෙන් අම්මලාගේ බලය අරගෙන දේශපාලනට එන එක. අනික කෙසේ හෝ අයථා ක්‍රමයට මුදල් අර හොයාගෙන ඒ මුදල් වියදම් කරලා බඩු බෙදලා නොයෙක් දේ කරලා එන එක. තුන, ජනමාධ්‍ය අල්ලගෙන ප්‍රතිරූප හදාගෙන එන එක. ජනතා විමුක්ති පෙරමුණ නායකයෝ ගත්තාම අර ඔය ගුණ ඒගොල්ලන් ගතු අඩුයි. පෞල්වාදයක් නැ කොහොමවත් නැහැ. හැබැයි ඒගොල්ලන්ට තියෙන ඊට වඩා වෙනස් ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නේ තමයි ඒ පක්ෂය කියන එකට තියෙන සැබඳියාව. ජනතා විමුක්ති පෙරමුණේ අද එළියේ මොනවා කතා කරනද කියලා මම හරියට දන්නේ නැහැ. පැහැදිලි නැහැ ඒගොල්ලෝ මොනවද කියන්නේ කියලා. හැබැයි ඒගොල්ලන්ගේ ප්‍රතිපත්තියේ තියෙන මාක්ස්වාදී ලෙනින්වාදී ස්වභාවයත්, බෝල්ෂෙවික් පක්ෂයක ස්වභාවයත් කියන මේ කාරණා දෙක ගත්තාම වටිනා රටවල් විනාශ වෙලා තියෙනවා. ඒව ක්‍රියාත්මක කරන්න ගිහිල්ලා උදාහරණයක් කිව්වාව. ඒ වගේම සෝවියට් සංගමය. ඒවැ මිනිසුන්ගේ නිර්මාණශීලීත්වය, මිනිස් නිදහස, ප්‍රජාතන්ත්‍රවාදය, මේ හුඟක් තනි පක්ෂයක පාලනය නිසා
බිඳ වැටලා තියෙනවා. සමහර රටවල ආර්ථික දියුණුව ඇති වෙලා තියෙනවා මේ තනිපක්ෂ පාලනය නිසා, වියට්නාමය, චීනය වගේ රටවල් ගත්තම. නමුත් ප්‍රජාතන්ත්‍රවාදී නිදහස කියන එක දුර වෙලා ගිහින් තියෙන තේ නිසා මේ ජනතා විමුක්ති පෙරමුණ හා ඒ බැඳිච්ච මාක්ස් ලීනවාදී ව්‍යාපෘතිය පරාජය වුණේ අදයි නෙමෙයි 1990. දැන් අවුරුදු 25කට කලින්, 25ක් නෙමෙයි 35. දැන් ඔබ පවුල් දේශපාලනය ගැන කිව්වනේ, මේ පවුල් දේශපාලනය ලංකාවට ආදේශ කරගත තින් ඔබ හිතනවාද ඒක හානියක්ද නැත්නම් හොඳ දෙයක්ද? පවුල් වල සමහරවිට දක්ෂයෝ ඉන්නවා, මේ රටේ විතර නෙමෙයි ලෝකෙත් ඉන්නවා. දැන් ඇමරිකා එක්සත් ජනපදයේ මේ හිටියා මේ කෙනඩි පවුල, ක්ලින්ටන් පවුල, බුෂ් පවුල, ඒ පවුල් තිබුණා. ඒ වගේ ලෝකෙත් තියෙනවා, මෙහෙත් තියෙනවා, පවුල් වල දක්ෂයෝ ඉන්නවා. ප්‍රශ්නේ තියෙන්නේ පවුලේ හැකියාව පමණක්ම අරගෙන ඕන අදක්ෂයෙකුට තාත්තව පෙන්නලා, එහෙම නැත්නම් අම්මා පෙන්නලා, එහෙම නැත්නම් තාත්තලා ගෙනල්ලා පුතාලව කිහිල්ල ගහගෙන වාඩි කරලා අම්මලා ගෙනල්ලා තමන්ගේ දුවරුන් ඉස්සරහට දාලා ඒ ක්‍රමයෙන් ලංකාව අත්මිදෙන්න ඕනේ. දැන් සිංගප්පූරුවෙන් තාත්තගෙන් පුතාට පාලනය ගියා. හැබැයි ඒක ගියේ කුසලතාවයක් මත. ඒ නිසා ඒ සිංගප්පූරු ඉදිරියට ගියා. හැබැයි පිඩල් ක්‍රස්තෝගෙන් රවුල් ක්‍රස්තෝට ගියා කියලා කියුබාවේ එක උනේ නැහැ. එකයි ඒකේ වෙනස. දැන් ගොඩක් වෙලාට දේශපාලනය කරන අය මේ බලයට පත් වුණාට පස්සේ අය අවුරුදු තුන හෝ අවුරුදු පහ හෝ උන් බලයට ඉඳලා මොකක් හරි වැරදි දෙයක් වුණාට පස්සේ ඊළඟට ආපහු ඡන්ද ඉල්ලනවානේ, ඔහොම මාරු වෙවි යනවා. හැබැයි ඊට පස්සේ උන්ම කියනවා ඉතින් ජනතාවනේ අපි උපත් කරගන්නේ, ජනතාව තමයි වැරද්ද කරේ. ඉතින් එහෙම බලනකොට අන්තිමට අපේ රටේ මේ අපේ රටේ වෙලා තියෙන දෙයට වගේ කියනවනේ මහ ජනතාවද? මහ ජනතාව සතු ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තටම ලංකාවේ දැන් ඇත්තටම මේ ආර්ථික අර්බුදයක් එක්ක රටක් අමාරු වෙනවානේ. ඒකට ශ්‍රේෂ්ඨාධිකරණයෙන් විසියම් පුජ්‍යලව පිරිසක් වරදකාරෝ කියලා කළා. හැබැයි දඬුවමක් දුන්නේ. මම හිතනවා මේ ආර්ථික මංකොලොත්භාවය කියන එක ලංකා ඉතිහාසයේ 1815 මාර්තු 2 සිද්ධ වුණාට පස්සේ අපේ සිද්ධ වෙච්ච දරුණුම සෛරීත්වය පාවා දීම. මේකට වග කිව යුතු අය විශේෂයෙන්ම මේක ප්‍රශ්නේ පටන් ගත්තේ කන්තේ නීතික සංස්ථාවේ. ඒක වැරදි කළමනාකරණය කරපු අය. ඊළඟට මූල්‍ය ශේෂ්ත්‍රයේ අපේ භාණ්ඩාගාරයේ මහ බැංකුව වෙනද කළමනාකරණය කරපු අයට අනිවාර්යයෙන්ම ප්‍රසිද්ධ නඩු විභාගකින් පස්සේ දඬුවම් කිරීම අවශ්‍යයි. මේ උන්ට නැවත දේශපාලනය කරන්න අයිතියක් නැහැ. ඔබට බලාපොරොත්තුවක් තියෙනවද අපේ රටේ මේළඟ ජනාධිපති වෙන්න? ජනාධිපති වෙන්න බලාපොරොත්තු තිබිලා බෑනේ. ඒකට මහජනයා ඡන්දෙ දෙන්න ඕනේ. හැබැයි මම එකක් විශ්වාසයෙන් කියනවා, මම කිසිම රාජ්‍ය ආයතනයක් මම කරපු එකක් බංකොලොත් වෙලා නැහැ. බිඳ වැටලා නැහැ. අපි රාජ්‍ය ආයතන ගොඩනගලා තියෙනවා, නිර්මාණාත්මක අදහස් ගැනලා තියෙනවා. අපිට කණ්ඩායමක් ඉන්නවා තනියෙන් නෙවෙයි. මට සාපේ කණ්ඩායමට වැඩසටහනක් තියෙනවා අවුරුදු 3ක් ඇතුළත ලංකාව මේ අර්බුදයෙන් ගොඩගන්න. මැතිවරණය ලඟ වෙනකොට, ජනාධිපතිවරණය ලඟ වෙනකොට කවුරුන් හෝ කෙනෙක් හෝ පක්ෂයක් කිව්වොතින් ඔබට පොදු අපේක්ෂකයා විදිහට ඉදිරිපත් වෙන්න කියලා ඔබ ඒ ගැන හිතලා බලනවා? අපි මෙහෙමයි, අපි දැනට සන්ධානය ගොඩනගන්න බලාපොරොත්තු වෙනවා. ඒ සන්ධානය කිව්වොත් මට මැතිවරණ ඉදිරිපත් වෙන එක මම ඉදිරිපත් වෙනවා. සන්ධානිකුත් නැහැ, වෙනත් සුසු කෙනෙක් ඉන්නවා ඉදිරිපත් වෙන්න කියලා, ඌට සහය දෙනවා. ඔබ ජනාධිපතිවරයාට ඉදිරිපත් කරනවා දේශය වෙනුවෙන් එක්වන පියවරක් කියලා යෝජනාවලියක්. ඒ යෝජනාවලියේ ප්‍රධානම යෝජනාව විදිහට ඔබ දකින්නේ මොකක්ද? අපි ඇත්තට මේ දේශය වෙනුවෙන් එක්වන පියවරක් කියන එක අපි අදහස් කළේ ප්‍රධාන මූලික ප්‍රශ්න දෙකකට දර්ශනවාදවල ඔය මාක්ස්වාදයේ, ධනවාදයේ, ලිබරල්වාදයේ, ජාතිකවාදයේ කියන දර්ශනවාදවල වෙනුවට ප්‍රායෝගික වැඩක් ඉදිරිපත් කරන්න. අපිට ප්‍රශ්න දෙකක් තියෙනවා. එකක් පවුලේ ප්‍රශ්නේ, අනික රටේ නැත්තම් ජාතියේ ප්‍රශ්නේ. පවුලේ ප්‍රශ්නේ තමයි පවුලේ ආදායම වැඩි කරන්නේ කොහොමද, පවුලේ වියදම් පාලනය කරන්නේ කොහොමද. රටේ ප්‍රශ්න තමයි රටේ ආදායම් වැඩි කරන්නේ කොහොමද, රටේ වියදම අඩු කරන්නේ කොහොමද. අපි ඉදිරිපත් කළ තියෙන යෝජනාවේ තියෙන වැදගත්ම යෝජනාව හැටියට මම දකින්නේ රටේ සියලු ගණදෙනු විදුලි ඉලෙක්ට්‍රොනික වේදිකාවක් මත සියලු දෙනා සිදු කළ යුතුයි කියලා. ඒකෙන් රටේ ආදායම වැඩි වෙනවා, සියලු දෙනාගේ ආදායම් වියදම් රෙජිස්ටර් වෙනවා, ඒ වගේම රටේ විනිවිද භාවයක් ඇති වෙනවා. වංචාව දූෂණය කියන එක හැම තලයකම, දේශපාලන තලය විතරක් නෙවෙයි හැම තලයකම විසඳෙනවා. ඔබ ඊගෝ එක ටිකක් වැඩි කෙනෙක්ද? එහෙම එක එක්කෙනාට කියන්න පුළුවන්. සමහර අය ඉන්නවනේ වංචනික විදිහට මේ දෙකට නැවිලානේ, මට තේරෙන්නේ නැහැ, මට කියලා දෙන්න. එහෙම නැත්නම් ඔය මේ මර්ගයේ මේ අදහස ගැන මගේ නොදැනුවත් භාවය කියලා එහෙම ව්‍යාජ විදිහට හැසිරෙන, මගේ ඒ ව්‍යාජ හැසිරීමක් නැහැ. මම දන්න දේ කියනවා. ඒ වගේම මගේ දැනුම පිළිබඳව මේ මම එකක් කියනවා. මම යම්කිසි සංඛ්‍යාලේඛනයක් හරි මොනවා හරි කාරණයක් කිව්වට පස්සේ හුඟක් දෙනෙක් ඕක ප්‍රශ්න කරන්නේ නැහැ. ප්‍රශ්න කරපු අයටත් මම උත්තර දීලා තියෙනවා. ඉතින් ඒකෙහිඳ හුඟක් දෙනෙක් අර මේ හිතනවා මේ මිනිහා මේ හරි දරුණු මේ
මානසිකත්වයක ඉන්න කියලා. ඒ වගේම අපි වගේ සාමාන්‍ය පවුල් වලින් එන අය බලයට පත් වෙන එක වැළැක්වීම සඳහා ව්‍යාජ තොරතුරු බියවැද්දින් පතුරවන ඔය මට අර මේ ඇක්සිඩන්ට් එකක් පාවිච්චි කරලා සමාජයේ හදපු කතාව ප්‍රධාන මේ ඉලෙක්ට්‍රොනික මාධ්‍ය දෙකක් හා එක්තරා පත්තරයක් අදනම් කරගෙන කළේ ඒකයි. ඒ සමාජයේ බයවර්ධන එක. මහා කූර මිනිහෙක් කියලා පෙන්වන එක. එහෙම නැත්නම් ඒ ඔබ කිව්වා වගේ ඊගෝ එක තියෙන කෙනෙක් කියලා පෙන්වන එක. ඒ මොකද අපිව පරාජය කරන්න බැරි වුණාම දැනුමින් එහෙම නැත්නම් වැඩවලින් අරයාගේ අමාත්‍යාංශයේ මෙහෙමයි මෙහෙම බංකොලොත් වුණා මේ ආයතන කියලා ඒවා පෙන්වගන්න බැරුණා වෙන ක්‍රමවලින් මහජන මතයන් වෙනස් කරනයි මං මේ රටේ ඩීබී ජයතුලකට කරෙත් ඒකයි අනගාරික ධර්මපාලට කළෙත් ඒකයි කරු ජයසූරියට වුණෙත් ඒකයි මොකද සමාජයේ ඒගොල්ලන්ට ඒගොල්ලෝ මේ රටේ රාජ්‍ය නායකව වෙන්න හිටපු අය ඒ හැම කෙනාට මේක අසමත් කරන්න අර කණ්ඩායම වැඩ කළා එතන ඔබ හිතනවාද ඒ මිනිස්සු කියන ඊගෝ එක තියෙනවා කියලා කියන එක ඔබට පාඩුවක් කියලා සමහර වෙලාවට ඒක පාඩුවක් තමයි නමුත් ඒක මගේ හැටි මම දැනුම පිළිබඳ කාරණාවල දිහා වැඩ කිරීම පිළිබඳ කාරණාවලදී මම සාර්ථක වෙලා තියෙන්නේ ඒකයි දැන් ඔය කතා කරන්න කියන්නේ නැහනේ කොහොමද ලංකා විදුලි බල මණ්ඩලයේ මේ 2015 දී ගාණ අඩු කරලා විදුලි ගාස්තු අඩු කරලා ලාභ කරලා දුන්නේ කොහොමද කියලා ඒ වගේම කංචේ නීතිගත සංස්ථාව ඩීසල් රුපියල් 95ට දීලා පෙට්‍රල් රුපියල් 114 දීලා ලාභ කරලා දුන්නේ කොහොමද කියලා දැන් මේ 370ට ගන්න ගමන් අපි විදුලි එකේ රුපියල් 15ට දුන්නේ රුපියල් 52ට ගන්න ගමන් අපේ ඊගෝ එක කතා කරනවා වැඩ ගැන කතා කරන්නේ එතකොට කොළඹ නගරයේ කසල ප්‍රශ්නයක් තිබුණා ඔබ දන්නවද නැහැ කොළඹ නගරයේ ගංවතුරට යට වෙන්නේ කොළඹ නගරයේ අපිට තව අවුරුදු 3ක් දුන්න නම් කොළඹ නගරයේ ප්‍රවාහන ප්‍රශ්නේ අපි සම්පූර්ණයෙන් විසඳනවා හරි ඔය සැහැල්ලු දුම්රිය සේවා බස් රථ පදනම් දාලා ඒ වගේම කොළඹ නගරයේ මම වගකීමෙන් කියනවා 2025 වෙනකන් අපිට තිබුණා එක පැල්පතක් අත ඉතුරු වෙන්නේ අපි සියලු දෙනාට නිවාස ලබා දෙන වැඩපිළිවෙලක් කරගෙන ගියා ඉතින් ඒ පැත්ත කතා කරන්නේ නැහැ නේ ඒක වෙන චූටි කාරණයක් ගෙනල්ලා මතු කරනවා hina වෙන්නේ නැහැ එහෙම නැත්නම් ආඩම්බරයි එහෙම නැත්නම් මේ කොණ්ඩේ මේ පාට කරලා නැහැ හරි මොකක් හරි එකක් ගෙනල්ලා කියනවා ඉතින් ඒක තමයි මේ සමාජයේ හැටි අර ප්‍රධාන කාරණාව වෙනුවට වෙන පොඩි අතුරු කාරණාවක් ගෙනල්ලා කියන එක දැන් මේ ජනාධිපතිවරණය කිට්ට වෙනකොට ජනාධිපතිවරණ අපේක්ෂකයන් විවිධ පුරොන්දු ලබා දෙනවානේ පහුගිය දවස්වලත් පතුන පාලකයන් ඔය පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් ප්‍රකාශ කරලා ඒ ප්‍රකාශවලට රැවටිලා දැන් කාදිනල් හිමියන් කියනවා ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට එතුමා රැවටුණා කියලා කියනවා. එතකොට දැන් මේ පාස්කු ප්‍රහාරය ගැන ඔබතුමාගේ අදහස මොකක්ද? පාස්කු ප්‍රහාරය කිව්වොත් ඇත්ත වශයෙන්ම මහින්ද රාජපක්ෂ මහත්මයාත් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාත් මේ රටේ ජන වර්ග ආගමික කාරණා කළමනාකරණයේදී භයානක වැරදි තුනක් කළා. එකක් තමයි කුමරන් පద్මනාදන් ඇතුළු LTT නායකයින් ඇතුළු LTT සමාජිකයන් කිසිම අන්තර්ජාතික විමර්ශනයක් ජාතික විමර්ශනයකින් තොරව නිදහස් කරලා ඒගොල්ලෝ තමන්ගේ දේශපාලන අන්තේවාසිකව බවට පත් කරගන්න දරපු උත්සාහය. කරුණපිල්ලයන් විතරයි ඒගොල්ලන්ට දේශපාලන වශයෙන් ගැට ගැහුනේ අර කට්ටිය එහෙම වුණේ නැහැ. නමුත් ඒකෙන් අද අපිට මානව හිමිකම් කොමිසමේ දීර්ඝ ක්‍රියාවලියකට දැන් අවුරුදු 14ක් තිස්සේ මුහුණ දෙන්න වෙලා තියෙනවා. ඒක භයානක වරදක්. දෙවෙනි වරද ඔවුන් කළේ මේ සිංහල බෞද්ධ අපි විසින් යම් කිසි විදියකට යම් අපි ගත්තොත් සදාචාරාත්මක පදනමක තිබිච්ච එක වසල ක්‍රමයකට ඉදිරියට ගෙනිච්ච. ඒ වගේම ඔය බුදුබල සේනාවැනි සංවිධානවලට රාජ්‍ය අනුග්‍රහය ලබා දුන්නා. ඒ තුලින් මේ රට ඇතුලේ මේ නිකන් සිංහල බෞද්ධකම ගැන කතා කරන එක ලැජ්ජසහගත දෙයක් බවට පත් කළා. අන්‍යාගමික පිරිස අතර බිය ඇති කෙරෙව්වා. තුන්වෙනි හා භයානකම දේ තමයි ඉස්ලාමීය ඇදහිල්ල අතරේ හිටපු තව්හිද් ජමාත් කියන අන්තිම අන්තවාදී ව්‍යාපාරය මධ්‍යස්ථ මුස්ලිම් මිනිසුන්ට විරුද්ධව මෙහෙයවීම සඳහා රාජ්‍ය අනුග්‍රහයෙන් පවත්වාගෙන යෑම. ඒක තමයි පාස්කු ප්‍රහාරය දක්වාගේ. මම කියන්නේ මේ සහරාන් මහින්ද රාජපක්ෂ වෙනුවෙන් හරි ගෝඨාභය වෙනුවෙන් හරි දීවිත පූජා කළා කියලා. ඔහු ජීවිත පූජා කළේ ඔහු විශ්වාස කරපු ඒ ආගමේ තිබිච්ච ඒ ජිහාඩ් යුද්ධය පිළිබඳ ඔහුගේ ආකල්ප මත නවසීලන්තයේ සිද්ධ වෙච්ච මේ පල්ලියක සිද්ධ වෙච්ච ප්‍රහාරයකට ප්‍රතිප්‍රහාරයක් හැටියට ක්‍රිස්තියානින් ඝාතනය කිරීමක් හැටියට. නමුත් ඒ පුජ්‍යලයින් ඒ කණ්ඩායම කවුද කියලා එයා නඩත්තු කළා ඒ පිළිබඳ හොඳ අවබෝධයක් තිබිලා ඒක වැළැක්වීම සඳහා ප්‍රමාණවත් පියවර ආරක්ෂක අංශ ගත්තේ නැහැ. ඒක භයානක දෙයක්. මොකද ඒගොල්ලෝ ඒ 2012-13 කාලේ කිරිපෝපු කට්ටිය තමයි 2019 මේ අපරාධය කළේ. ඉතින් මේකේ ඔය මහමුල කරු කවුද ගින්දමන්ද කියලා නොඑක් වාද විවාද තියෙනවා. සැකමසුතැන් තියෙනවා. ඇයි මේ රහස් පොලිසිය මේ පරීක්ෂණ කරනකොට බුද්ධි අංශ
යුද්ධ හමුදා බුද්ධයන්ස තවත් බුද්ධයන්ස ඒව වැළැක්වේ නුමගේරී කියන එක එකක් පැහැදිලි. මේ කණ්ඩායම පිළිබඳ 2010 ඉඳන් හොඳ දැනුමක් අපේ ආරක්ෂක අංශවලට තිබුණා. මේගොල්ලන්ගේ සමහරු ආරක්ෂක අංශවල පඩිලැයිස්තුවේ හිටියා. මේගොල්ලන් ආගමික වශයෙන් ගැටුම් ඇති කරගන්නකොට තමන්ගේ ආගම ඇතුළෙම ඒවට පියවර ගත්තේ නැහැ. ඊළඟ වෙනස් පිටස්තර අයට ප්‍රහාර දෙනකොට ඒවට පියවර ගත්තේ නැහැ. ඒක බුදුබල සේනාවලටත් පොදුයි. ඒක දෙපැත්තෙන්ම නා. ඉතින් ඒකේ දැන් අද ඥානසාර හිමියන්ට අසරණ විදියට හිරගෙදර දුක් විඳින්න වෙලා තියෙන්නේ. ඕන්න පාවිච්චි කරන්න දේශපාලන වශයෙන් ගත ඉඳලා මේ මාර්ග වැරදි තුන ගෝඨාභය රාජපක්ෂත් මහින්ද රාජපක්ෂත් කළා. ක්වික් ෂැට් එකේ අවසාන ප්‍රශ්නේ කවදා හරි ඔබේ දියණිවරුන් දෙදෙනා දේශපාලනට එවීද? ඒක ඒගොල්ලන්ගේ තීරණයක්. මං හිතන්නේ ඒගොල්ලෝ වෙයි කියලා. මේ මගේ කරමතින් නම් එන්නේ නැහැ.